අද අපේ වීඩියෝ එකෙන් ටිකක් වෙනස් මාතෘකාවක් කතා කරන්න අපි හිතුවා. ඒ තමයි හැම කෙනෙක්කොටම ලේ දන් දෙන්න පුළුවන්ද කියන එක. මේ මාතෘකාව ඇතුළේ තියෙනවා හරි ලස්සන වචන පෙළක්. ඒ තමයි ලේ දන් දීම කියන එක. ඇයි මං ඒ වචනේ ලස්සනයි කියන්නේ? ඒකට හේතුව තමයි ලෝකේ අනික් රටවල් වගේ නෙමෙයි අපේ රටේ මිනිස්සු කරන්නේ පරිත්‍යාගයක්, දානයක්. තමන්ට කිසිම ලාභයක් බලාපොරොත්තු නොවි මම මේ දින රුධිරයෙන් අසනීප වෙලා ඉන්න රෝගියෙක් සුවපත් වේවා කියන පිරිසිදු චේතනාවෙන් තමයි ලේ දන් දීම සිදු කරන්නේ. මේ විදිහට ලේ දන් දෙන එක හැම කෙනෙක්ටම හැම වෙලාවකම හිතන විදිහට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒකට තියෙනවා යම් අවශ්‍යතා ටිකක් සම්පූර්ණ කරන්න. ලංකාව ඇතුලේ ඕනෑම රෝහලක් හරහා ඕනෑම ලේ දන් දීමේ කඳවුරක් හරහා රුධිරය පරිත්‍යාග කරනවා නම් ඒ හැම තැනකදීම මෙන්න මේ සුදුසුකම් ටික සපුරලා තියෙනවා නම් විතරයි ලේ පරිත්‍යාගයක් කරන්න පුළුවන් වෙන්නේ. මේ පළමු කාරණාව තමයි වයස. රුධිරය දන් දීම සඳහා ඔබ අනිවාර්යෙන්ම අවුරුදු 18 සම්පූර්ණ කළ අයෙකු විය යුතුයි. ඒ වගේම ඔබ පළමුවර ලේ දන් දෙන කෙනෙක් නම් ඔබේ වයස අවුරුදු 55ට අඩු වෙන්නත් ඕනේ. නමුත් ඔබ මින් පෙර දිගින් දිගටම ලේ දන් දීම සිදු කළ අයෙක් නම් ඔබට අවුරුදු 60 දක්වා කාලය ලැබෙනවා. නමුත් එසේ ලැබෙන්නේ අවසන් වසර දෙක තුලදීත් ඔබ රුධිර පරිත්‍යාගයක් කර ඇතනම් පමණයි. ඒ වගේම රුධිරය ලබා දීම සඳහා ඔබගේ බර කිලෝ 50ට වඩා වැඩිවීමත් අනිවාර්යයි. මේකට හේතුව තමයි ලේ දන් දීමක් සිදු කරන අවස්ථාවේදී වරකට එක් අයෙකුගෙන් රුධිරය මිලිලිටර් 450ක් පමණ ප්‍රමාණයක් ලබා ගන්නවා. ශරීරයෙන් එකවර එතරම් රුධිර ප්‍රමාණයක් ඉවත්වීම දරා ගැනීමට නම් අවම වශයෙන් රුධිර දායකයාට බර කිලෝ 50ක්වත් තිබිය යුතුයි. මීළඟ වැදගත් කාරණාව තමයි ඔබට රුධිරය ලබා දීමට නම් රුධිරයේ හිමොග්ලොබින් මට්ටම අවම වශයෙන් ඩෙසිලිටරයට ග්‍රෑම් 12.5ක්වත් තිබිය යුතුයි. ඔබ මින් පෙර රුධිරය ලබා දී ඇති අයෙක් නම් ඔබට මතක ඇති ඔබේ ඇඟිල්ලක් විදලා යම් ද්‍රාවණයකට ලේ බින්දුවක් දාලා බලනවා. අන්න ඒ පරීක්ෂණය සිදු කරන්නේ හිමොග්ලොබින් මට්ටම පරීක්ෂා කිරීමට. ඒ වගේම ඔබ මීට පෙරත් රුධිරය ලබා දී තියෙනවා නම් එම අවසන් වරට රුධිරය ලබා දුන් දිනයේ සිට නැවත මාස 4ක් යනතුරු ඔබට ලේ ලබා දීම සිදු කළ නොහැකියි. ඒ වගේම ඔබ ගර්භණී කාන්තාවක් නම් හෝ පසුගිය වසරක් ඇතුළත දරු ප්‍රසූතියක් සිදු කළ අයෙක් නම් ගබ්සාවක් සිදු වූ අයෙක් නම් හෝ මේ වන විට මව්කිරි දෙන කාන්තාවක් නම් ඔබට ලේ ලබා දීම සිදු කළ නොහැකියි. ඒ වගේම ඔබට හෘද රෝග, අංශභාගය, වකුගඩු රෝග, රුධිර රෝග, පෙනහළු රෝග, අක්මා රෝග, පිළිකා හෝ වලිප්පුව යන රෝග තියෙනවා නම් ලේ ලබා දීමට සුදුසුකම් නැති වෙනවා. ඔබ දියවැඩියාවෙන් පෙළෙන පුද්ගලයෙක් නම් සහ ඒ සඳහා ඖෂධ ලබා ගන්නවා නම් ඔබට ලේ ලබා දීමට නොහැකියි. ඔබ කොලෙස්ටරෝල් තියෙන කෙනෙක් වෙනවා නමුත් දිගින් දිගටම නියමිත ඖෂධ ලබා ගන්නා කොලෙස්ටරෝල් නෝමල් මට්ටමේ පවත්වාගෙන යන කෙනෙක් නම් සහ ඔබගේ HbA1c රිපෝට් එක නෝමල් නම් වෛද්‍යවරයාට ඔබෙන් රුධිරය ලබා ගැනීම ගැන සලකා බැලිය හැකියි. ඒ වගේම ඔබට කෙදිනක හෝ කහ උණ හෙවත් සෙංගමාලය රෝගය වැළඳී ඇතනම් හෝ පසුගිය වසර දෙක තුල ක්ෂය රෝගය උණ සන්නිපාතය වැළඳී තිබෙන අයෙක් නම් ඔබ ලේ ලබා දීම සඳහා නුසුදුසු පුද්ගලයෙක් වෙනවා. ඒ වගේම ඔබ පසුගිය මාස 12ක කාලය තුල කන් විදීමක්, පච්චා කෙටීමක්, කටු චිකිත්සක ප්‍රතිකාරයක් සිදු කර ඇතනම්, බන්ධනාගාර ගත වී සිට ඇතනම්, ප්‍රතිශක්තිකරණ එන්නතක් හෝ වෙනත් එන්නතක් ලබාගෙන ඇතනම්, ඒ බව නොසඟවා රුධිර පරිත්‍යාගයට පෙර ඇති වෛද්‍ය හමුවේදී වෛද්‍යවරයාට පැවසිය යුතුයි. එසේම ඔබ හෝ ඔබේ සහකරු හෝ සහකාරිය විදේශගත වී සිට මෙරටට පැමිණියා නම් එම රට මැලේරියාව පවතින රටක් නම් වසර 3ක් යන තෙක් ලංකාවේදී ඔබට රුධිර පරිත්‍යාගයක් කරන්න නුසුදුසු අයෙක් හැටියට සැලකෙනවා. මෙහි අරමුණ තමයි ලංකාව මැලේරියාව තුරන් කළ රටක් නිසා රුධිරය හරහා මැලේරියා පරපෝෂිතයින් නිරෝගී පුද්ගලයින්ට ඇතුල්වීම වැළැක්වීම.
ඒ වගේම ඔබ පසුගිය සතිය ඇතුළතදී දත් ගැලවීමක් සිදු කලා නම් ප්‍රතිජීවක හෝ ඇස්ප්‍රීන් හෝ වෙනත් කුමන හෝ ඖෂධයක් ගත්තා නම් මේ වන විට ශරීරයේ කොතැනක හෝ තුවාලයක් තියෙනවා නම් ඒ පිළිබඳවත් ලේ දබාදීමට පෙර වෛද්‍යවරයාට පැවසීම අනිවාර්යෙන් කළ යුතුයි. ඒ වගේම පහත සඳහන් අවදානම් හැසිරීම් ඔබ අතින් සිදුවවා නම් ඒ පිළිබඳව නොසඟවා වෛද්‍යවරයාට පැවසීමට ඔබ අවංක විය යුතුයි. ඔබ දැනුවත්ව ඒඩ්ස් හෝ සෙංගමාලය රෝගය වැළඳී ඇත්නම් ඔබේ ලිංගික සම්බන්ධතා එක් අයෙකුට සීමා වී නැත්නම් ඔබ සමලිංගික ඇසුරක් පවත්වන කෙනෙක් නම් කෙදිනක හෝ මද්‍රව්‍යයක් ශරීරයට එන්නත් කරගෙන ඇත්නම් කෙදිනක හෝ ගණිකා වෘත්තිය යෙදී තිබේ නම් ඔබට හෝ ඔබගේ සහකාරියට HIV හෝ වෙනත් ලිංගාශ්‍රිත රෝග ආසාදනයක් තිබේදැයි සැකයක් ඇත්නම් කල්පවත්නා උනකින් පාචනයකින් කුද්දැට ඉදිමීමකින් පෙළෙන්නේ නම් ඔබ රුධිර පරිත්‍යාගය සඳහා සුදුසු නොවන පුද්ගලයෙක් වෙනවා. ඉතින් මේ සියලු අවශ්‍යතා සපුරනවා වගේම ඔබ ලේ පරිත්‍යාගයක් සිදුකිරීමට බලාපොරොත්තු වෙන සිටිනවා නම් ඊට පෙර පැය 4ක් ඇතුළත ප්‍රධාන ආහාර වේලක් ලබාගෙන තිබිය යුතුයි. මත්පැන් නොවන දියරමය පාන වර්ග වැඩිපුර පානය කර තිබිය යුතුයි. ඒ වගේම පෙර දිනයේ පැය 6ක් හෝ ඊට වැඩි නිින්දක් ලබාගෙන තිබිය යුතුයි. මේ දේවල් නොකළහොත් ලේ ලබා දුන්නයින් පසුව කලන්තය කැරකිල්ල වමනය වගේ තත්ත්ව ඇතිවීමට ඉඩකඩ වැඩි වෙනවා. ඉතින් අපි අද කතා කළේ ටිකක් වෙනස් නමුත් ඉතා වැදගත් මාතෘකාවක්. මේ සියල්ලම සිදු කරන්නේ රුධිරය ලබා දෙන ඔබගේ සෞඛ්‍ය ගැන වගේම ඔබ ලබා දෙන රුධිරෙන් සුවපත් වෙන අහිංසක රෝගියෙකුට ලබා දෙන රුධිර පැකට්ටුවේ විශ්වාසනීය බව ගුණාත්මක බව වැඩි කිරීම අරමුණු කරගෙනයි. ඉතින් ඔබට යම් ප්‍රශ්නයක් ඇත්නම් කමෙන්ට් තීරුවේ කමෙන්ට් එකක් දාන්න. නැවතත් මේ වගේ වැදගත් වීඩියෝවකින් හමු වෙනතුරු දිගටම නර්සින් ටීචර්ත් එක්ක එකතු වෙලා ඉන්න.